ධර්මයේ හැසිරෙන කෙනාව ධර්මය විසින්ම ආරක්ෂා කරනවා. පින් කරන, පින් සොයන ඔයාලට කරන්න පුළුවන් උතුම්ම පින්කමක් තමයි උතුම් සද්ධර්ම ශ්‍රවණය. ඉතින් ඒ වෙනුවෙන් පිරිත් වගේම සෙත් කවි ඇතුළත් කරලා තියෙන චෛත්‍ය හැඩැති පිරිත් ශ්‍රවණය කළ හැකි මෙම නිර්මාණය කූල් බජට් එකකින් ඔබට ඉතාමත් අඩු මුදලට නිවසටම ගෙන්නා ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න, හිත නිවන සැනසෙන චාම් පෙනුමක් තමයි තියෙන්නේ. පැය 24 පුරාම වුණත් පැහැදිලිව මధుර පිරිත් දේශනා ශ්‍රවණය කරන්න පුළුවන්. ඉතින් ඒ වෙනුවෙන් පිරිත් වගේම සෙත් කවි ඇතුළත් කරලා තියෙන චෛත්‍ය හැඩැති පිරිත් ශ්‍රවණය කළ හැකි මෙම නිර්මාණය කූල් බජට් එකකින් ඔබට ඉතාමත් අඩු මුදලට නිවසටම ගෙන්නා ගන්න පුළුවන්. දන්නවද? ධර්මය ශ්‍රවණය කරන එක වගේම ඒකට අවස්ථාව හදලා දෙන එකත් ගොඩාක් වටින දෙයක්. ඉතින් ඔයාලගේ අම්මට, තාත්තට, වැඩිහිටියන්ට, එහෙම නැත්නම් ඥාතියෙක්ට, මිතුරෙක්ට වුණත් මේක තෑගි කරන්නත් පුළුවන්. ඉතින් මේ වර්ණ ආලෝක ධාරා නිසා රාත්‍රියේම වුණත් දීප්තිමත්ව බබළනවා. ඉතින් මේ වටිනා නිර්මාණය ඉතා අඩු මිලට නිවසටම ගෙන්න ගන්න coolbudget.lk web අඩවිය වෙත පිවිසෙන්න. එහෙම නැත්නම් වැඩි විස්තර දැනගන්න පහත තියෙන WhatsApp button එක ක්ලික් කරන්න..